මිල්ටන් මල්ලවාරච්චි මහත්තයා කිව්වේ එදා රෑ ගුවන් තොටුපොළේදී මා වෙන් වී ගියේ සිතකින් නොවේ කියලා. ඉංග්‍රීසි වලින් කියන්නේ that night at the airport I didn't leave you by choice. එදා රෑ ගුවන් තොටුපොළේදී කැමැත්තෙන් මම ඔයාව දාලා ගියේ නෑ. ළමයි අතාරින්නේ නෑ මැරුණත් කියලා හයියෙන් අල්ලගත්තත් ගොඩක් අයට ගිහින් එන්නම් පරිස්සමෙන් ඉන්න කියලා අතාරින්න වුණ තැනක් තමයි කටුනායක. අමාරු වුණත් පිළිගන්න වෙනවා එදා ඔයාලව වෙන් කරේ මුහුද නෙවෙයි සල්ලි. රුපියල් වලට ඔරොත්තු දීපු නැති උඹේ ප්‍රශ්න රියාල් වලින් හරි විසඳුනොත් චොක්ලට් එකක්වත් නැතුව හරි කමක් නෑ. පහුවදාම ආයෙ ගෙදර එන්න. මොකද පුතා දෙපැත්තට වෙලා ආදරේ කරන්න තරම් කැට තියලා සහතික දෙන්න පුළුවන් විදිහේ ස්ථිර ජීවිතයක නෙවෙයි අපි ජීවත් වෙන්නේ.